හෙලෝ හෙලෝ මගේ රත්තරන් යාළුවනේ, කොහොමද ඉතින් අලුත් වීඩියෝ එකක් අරගෙන තමයි අද ඇවිල්ලා ඉන්නේ. ඔයාලට සුපිරි ආතල් එකක් දෙන්න තමයි ඇවිත් ඉන්නේ. සෝ ඉතින් බෝඩරේ මොකද වෙන්නේ? අද අපි කරන්න යන්නේ ගැම්මට සින්දුවක් හදාගන්න. ඔයාගේ දෝනිව, සුදු මහත්තයාව, එතකොට වයිෆ් නෝනාව, එතකොට එක්ස් හස්බන්ඩ් සර්ප්‍රයිස් කරන්න සුපිරි සින්දුවක් ගහගමු. කිසිම ඇප් එකක් ඕන වෙන්නේ නෑ. ගැම්මට අපි හදමු Google websites වලින්. ඔයාලට PC එකකින් කරගන්න පුළුවන්, මොබයිල් එකෙන් කරගන්න පුළුවන්, ටැබ් එකෙන් ඕන එකකින් කරගන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නෑ. එතකොට ඔයාලා කිසි බයක් සැකක් තියාගන්න එපා. මං ඉන්නකම් වෙන වීඩියෝ බලන්න යන්න එපා. මේක බලන්න ගැම්මට ඔයාලට කරගන්න පුළුවන්. හරි එහෙනම් යම් වීඩියෝ එකට. ඉතින් යාළුවෝ ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕන ඔයාගේ Gemini app එක ඕපන් කරගන්න. Gemini හරි Gemini හරි Gamini හරි ඇප් එක ඕපන් කරගන්න. නැත්නම් ඔයා වෙබ්සයිට් එකට ගිහින් Gemini එකේ ලොගින් වෙලා කෙලින්ම ගැම්මට යන්න. හරි. ඔන්න ඉතින් මං ඕපන් කරගත්තා. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් Gemini එක ඇතුළට ගියාම. අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ යාළුවේ අපිට සින්දුවක් දෙන්න කියලා, සින්දුවක ලිරික්ස් දෙන්න කියලා මෙයාට අපි කියන්න ඕනේ. හරි ඉතින් අපි ඒක කරගමු ටක් ගාලා. හරි ඉතින් යාළුවේ මං ටයිප් කරගත්තා. දැන් යවන්න තියෙන්නේ මං ටයිප් කරගත්තේ මචං මට ලස්සන සින්දුවක් හදලා දෙන්න ආදරේ ගැන. ඔයාලා කැමති එකක් දාන්න, මං නිකන් මට ආපු එක දැම්මේ. කිසි අවුලක් නෑ. ඔයාලා වැඩි වැරදියට මං ගැන හිතන්න නැතුව මැසේජ් එකකුත් ඇවිල්ලා ආදරේ ගැන ලිරික්ස් එවන්න. එලි සමය වගේ සින්දුවක තියෙන හැමදේම දාලා. අනිවාර්යෙන් ඔයා ලිරික්ස් කියලා ටයිප් කරගන්න ඕනේ මචං, නැත්තම් ජෙමිනි පිස්සු කෙලින්නේ. මං මේක try කරන වෙලෙත් අයියෝ හෙන බුලක් එළියා. ඔයා අනිවාර්යෙන් ලිරික්ස් කියලා ටයිප් කරගන්න. හරි දැන් අපි මේක දාලා බලමු. මචං ඉතින් මං කිව්වා වගේ මුන් බුලමයි කෙලියේ. මුන් මොනවා යූස් කරනවද නේද මේ ජෙමිනයි මේ ටිකේ. අපි මේ ඊට පස්සේ මං ආයි කියලා ආයි ලිරික්ස් එවන්න කියලා සෙන්ඩ් කරලා තමයි ලිරික්ස් ටික ඉල්ලගත්තේ. මෙන්න අපිට ඇවිල්ලා තියෙන අපේ ලිරික්ස් ටික. මෙයාලා ඔයාලට විනාඩි 30 තප්පර 30ක වීඩියෝ එකකුත් හදලා එවනවා. හැබැයි අපි මේක ඔරිජිනල් විනාඩි 3ක විදිහට හදාගන්න අපි මේ සින්දුව කොපි කරගන්න ඕන මෙන්න මේ විදිහට. මෙතන ඉඳන්ම තියෙන. හරි මෙන්න මේ විදිහට අපි කොපි කරගමු. මචං මේක බලහන් මෙයා මේ අකුරු වරද්දලා එවන්න ඉඩ තියෙනවා. අම්බෝ පොඩ්ඩක් බලහන් මොනවා කියයිද දන්නේ නෑ. පොඩ්ඩක් බලලා ඔයා ටයිප් කර මේ කොපි කරගන්න. හරි ඉතින් මේකෙන් බැක් වෙලා යාළුවේ අපි කරන්න ඕනේ අපේ මොකක් හරි වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. හරි ඔන්න මම ඕපන් කරගත්තා මගේ Google Chrome එක. ඔයා මෙතනින් කරන්න ඕනේ ආපහු මම මුලින් ඉඳන් ගිහින් පෙන්නන්නම්. ඔයා මෙතනින් Flow Music කියලා සර්ච් කරගන්න මෙන්න මේ විදිහට. හරි ඉතින් ඔයාලට මෙන්න මෙහෙම Google Flow Music කියලා බලා ගන්න පුළුවන්. වෙන මොකුත් නෙමෙයි Google Flow Music කියන ඔප්ෂන් එක තමයි ඔයා තෝරගන්න ඕනේ. ඔයා මේක ටච් කරගන්න. හරි යාළුවේ ඉතින් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට මුලින් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා මෙන්න මෙතන ඉරි කෑලි තුන ටච් කරලා කෙලින්ම වෙනදා විදිහටම ලොගින් දෙන්න තියෙන්නේ. හරි ඔයා continue with Google option එක ලබා දීලා ඔයාගේ Google account එකකින් පේනවනේ කොල්ල සැපේ ඉන්නේ. Google account ගොඩක් තියෙනවා. ඔයාලා එහෙම කරන්න යන්න එපා. මං ඔය එක එක වැඩ වලට හදපුවා. මොකද මට පාස්වර්ඩ් අමතක වෙනවා කරන්න දෙයක් නෑ නේ ඉතින්. හරි ඉතින් අපි මෙන්න මේ විදිහේ account එක සිලෙක්ට් කරගන්නවා. ඔයාට විශේෂයෙන් කියන්න ඕනේ යාළුවේ ඔයාට අවුරුදු 18ට අඩු නම් ඔයාට මේකට ලොගින් වෙන්න බෑ. අවුරුදු 18ට වැඩි account එකක් හදාගන්න. ඒක දන්නවනේ කරන්න ඕනේ ඉතින් උපන්දිනේ පොඩ්ඩක් වැඩි කරලා අවුරුදු 18ට වැඩි account එකක් ගහගන්න ක්ෂණික පටස්. හරි යාළුවේ ඊට පස්සේ අපි කොපි කරගත්ත ලිරික්ස් ටික මේකේ පේස්ට් කරගන්න ඕන. පොඩ්ඩක් බලහන් මචං මේකේ අවුලක් තියෙනවද කියලා. හරි මචං මට නිකන් පේන විදිහට අවුලක් නෑ වගේ. අපි මේක සබ්මිට් කරලා බලමු. හරි යාළුවෝ ඔන්න ඔය වගේ තින්කින් කියලා ඔප්ෂන් එකක් පෙන්නුම් කරනවා අපිට. ඔන්න සේවින් ලිරික්ස් කියලා දැන් වැටෙනවා. ඔන්න දැන් චුට්ට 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 වැඩේ වෙනවා. අපි බලමු ක්ෂණික පරස්. මෙයාලා සින්දුව හදලා දෙයි අපිට. ඉතින් යාළුවෝ ඔය අතරතුරේ මතක් කරන්න ඕනේ, ඔයාලා ගෙදර නිකන් ඉන්න ගමන් මේ සයිට් එකක් ගැන නෙමෙයි කියන්නේ, මගේ අලුත් බිස්නස් එක ගැන. ඔයාලා හිතුවේ වෙන දෙයක් ගැන නේද? එහෙම එකක් නෙමෙයි, මගේ බිස්නස් එකක් යනවා පොඩිවට ඔන්ලයින් ගිෆ්ට් අයිටම්ස් වගේ ඒවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ 076 35 135යි. ඉතින් යාළුවේ ඔයාට කරන්න තියෙන්නේ මගේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න 076 35 135 22 නම්බරයට ගැම්මට මැසේජ් එකක් දාලා බලන්න. ඔයාට ඕන අයිටම්ස් තියෙනවා, පට්ට පට්ට අයිටම්ස් තියෙනවා. මං ඒවා ගැනත් ඉස්සරහට වීඩියෝ අරගෙන එන්නම්. හරි, ඉතින් අපිට මෙයාලා සින්දුව ජෙනරේට් කරලා දීලා තියෙනවා. මෙයාලා සින්දුවට දෙකක් හදලා දෙනවා. එක ලිරික්ස් වලට දෙකක් හදලා දෙනවා. ඔයාලට කැමති එකක් තෝරගන්න පුළුවන්. එයාලා මාතෘකාවකුත් එක්කමයි ගහලා දෙන්නේ. මේ එකක් තියෙනවා හීන ගොඩක්, අනික ආදරේ අමුතු වරුත වගේ එකක් තියෙන්නේ. හරි, එහෙනම් අපි පළවෙනි එක ප්ලේ කරලා බලමු යාළුවේ. දැක්කනේ යාළුවේ, මෙයා අමුතු බුලක් වෙලා තියෙනවා. මං එලිසමේ ගැන කිව්වට පස්සේ මූ අලිසමයක් ගැන දාලා ට්‍රැක් බඩ්ඩක්. හරි කමක් නෑ, සින්දුව ලස්සනට තියෙනවා නේද? අපි අනිත් එක ප්ලේ කරලා බලමු යාළුවේ. වෙලාවක් නෑ, ගැම්මට පේනවනේ වැඩේ ලස්සනට යනවා. ඉතින් ඔයාලා ලියපු සින්දුවක් වුණත් මේකට දාලා හදාගන්න පුළුවන්. ඒකේ සුපිරි වැඩක් ඇත්තටම Google එකෙන් කරලා දෙන. ඇත්තටම try කරලා බලන්න පාට ආතල්. එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් නවත්තන්න. අනිවාර්යෙන් මගේ බිස්නස් එකට සපෝට් එකක් දෙන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. චැනල් එකේ සබ්ස්ක්‍රයිබ් යන්න 1130න් පස්සේ යන්නෙම නෑ. අනේ අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරාම මචං කොල්ලට වෙන්න තියෙන එක උපරිම කියලා වෙලා ඉන්නේ. අනිවාර්යෙන් ලයින් එකක් ගහලා සපෝට් එකක් දියන්. එහෙනම් ගිහින් එනම් බෝඩර්. එහෙනම් කොල්ලෝ ඉතින් අපි යන්න කියලා ලෑස්තිය. හැමෝම සතුටින් පරිස්සමෙන් ඉඳහන්. සින්දු හදලා දුන්නාට කමක් නෑ, බූට් ගන්න නම් යන්න එපා මචං. එහෙනම් අවුල. මගේ චැනල් එකේ වීඩියෝ බලන උන් බූට් කන එක අවුල. ඒ හින්දා එහෙම කරන්න එපා. ගැම්මට සින්දුවක් හදලා දියන් දෙනවා නම් නැත්තම් නිකන් ඉඳහන්. මං ඔගේ නැත්තම් YouTube channel එකක් පටන් ගනි ඌව ගැන කියලා. එහෙනම් ගැම්මට වැඩේ නවත්තන්නයි කර ලෑස්ති වෙන්නේ. එහෙනම් බෝඩරේ ගිහින් එන්නම් හැමෝටම ජය වේවා. අනිවාර්යෙන් මගේ නම්බරේට මැසේජ් එකක් දාහන්..